කුතුහලෙත් එක්ක මේ ඊමේල් වල තිබ්බ ලංකාවේ ගම්මානයක් වන D2O එකට මම යන්නේ මේකේ ඇත්ත නැත්ත හොයාගන්න ඕනේ වුණ නිසායි. ඒත් මම කරලා තියෙන්නේ ලොකු වැරැද්දක් කියලා මට තේරුම් යන්න ලොකු වෙලාවක් ගියේ නැහැ. නාදුනන එළියක් මගේ පස්සෙන් පන්නන්න පටන් ගත්තා. කිසිම දෙයක් හිතා ගන්න බැරුව මම මේ D2O ගම්මානයේ තියෙන ලොකු කැලේක අතරමං වුණා. ඉර එළිය ආපහු වැටෙනකන් මම කොහොම හරි මේ වනාන්තරේ හැංගෙන්න තැනක් හොය හොය හැම තැනම ගියා. කොච්චර දුරකට දිව්වත් අර නාදුනන ඇස් දෙක මගේ පස්සෙන් පන්නන්න පටන් ගන්නවා. හිතා ගන්න බැරි දේවල් මේ කැලේ තිබිලා මට හම්බ වෙනවා. ගොඩාක් අසරණ වෙලා මම මේ වනාන්තරේ ජීවිතේ බේරගන්න තැනක් හොය හොය ඉද්දි මට මෙන්න මෙහෙම දෙයක් වුණා. ගයිස් මං දන්නේ අර එහෙ රබරි ආයක් තියෙන මේ ටෝච් එකවත් වදින්න නැති තරම් ඒක කළුවරයි. මට තේරෙන්නේ නෑ මේ වගේ බැටරි ඉවර වුණොත් මං අතරමං වෙනවා..